හලෝ ළමයි, කොහොමද? වින්ඩිස් ජර්නිත් එක්ක එකතු වෙන ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මේ වැස්සේ කොහොමද රසවත් මසාලා චායි එකක් බිව්වොත්? හරි හරි, දැන් කොහෙවත් යන්න ඕනේ නෑ. මේ ගෙදරම තියෙන දේවල් වලින් ඔයාලට හදාගන්න පුළුවන්. වීඩියෝව ස්කිප් නොකර අවසාන වෙනකන් බලන්න එහෙනම්. ඉතින් මේ වගේ රසවත් වීඩියෝ බලන්න චැනල් එක එක්ක දිගටම එකතු වෙලා ඉන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. මේ වැස්ස දවසක් නේ, ඉතින් වැස්ස දවස්වල මේ වගේ තේ එකක් හදලා වැස්ස දිහා බලාගෙන බොන්න තියෙනවා නම් කොච්චර දෙයක්ද. ගොඩක් සල්ලි වියදම් කරන්න ඕනේ නෑ. අපිට මේක ගෙදරම හදලා තියාගෙන ඔයාලට පුළුවන් ඕන වෙලාවට බොන්න ගන්න. ඉතින් ආයෙත් මේ වගේ ලස්සනම ලස්සන රසවත් වීඩියෝ අරගෙන මං එන්නම්. සුබම සුබ දවසක්. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලා හැමෝටම බුදු සරණයි..